රාජ්‍ය මාධ්‍ය පිළිබඳව කතා කරන ඇතමුන් අද පෞද්ගලික මාධ්‍යවල පක්ෂග්‍රාහීත්වය පිළිබඳ කිසිදු ප්‍රකාශයක් සිදු නොකරන බව ජාතික මහජන සභාවේ කැඳවුම් කරු චමීර පෙරේරා පවසනවා. කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින් ඔහු මේ බව සඳහන් කළා. ගෝඨාභය රාජපක්ෂගේ හොරණෑවන් බවට පත් වී තිබෙනවා අද ප්‍රධාන මාධ්‍ය දෙකක්. එය කිසිම නීතියක් නොසලකා කටයුතු කරන්නේ ජාතීන් අතර වෛරය පතුරවමින්, ජාතීන් අතර අසමගිය ඇතිවන ආකාරයට මිත්‍යාවන් වපුරවමින් කටයුතු කරන්නේ. එයාගේ මාධ්‍ය භාවිත එහෙම. ඒ වෙනුවට අද බලපෑම එල්ල වෙලා තින්නේ අපිට පේනවා රාජ්‍ය මාධ්‍යවලට කියනවා සාධාරණව කටයුතු කරන්න. මේක තමයි තියෙන ප්‍රශ්නේ. රාජ්‍ය මාධ්‍ය ආයතන 50ට 50ක් ඉන්න ඕනේ. හැබැයි ගෝඨාභයගේ මාධ්‍ය 100ට 100ක් රෙදි ගලවගෙන ගෝඨාභය රාජපක්ෂ වෙනුවෙන් කටයුතු කරන්නේ. කොහෙද සාධාරණත්වය? මේක තමයි ඉදිරියේදී ඇති වෙන මාධ්‍ය සංස්කෘතිය. ගෝඨාභයගේ හොරණෑවන් බවට සියලු මාධ්‍ය තමන්ගේ ග්‍රහණයට ගන්නවා. පහුගිය දශකයේ කරපු විදියට ආයි නීති නැහැ කිය. ගෝඨාභය රාජපක්ෂ මහතාගේ පැමිණීම තුළින් බලාපොරොත්තු විය හැක්කේ ඉතාමත් දැඩි පාලනයක් බව පාර්ලිමේන්තු මන්ත්‍රී ජයම්පති වික්‍රමරත්න පවසනවා. එක්සත් වාමාංශික පෙරමුණ කැඳ වූ මාධ්‍ය හමුකට එක්වෙමින් මන්ත්‍රීවරයා මේ බව සඳහන් කළා. අපි සතුටු වෙනවා චන්ද්‍රිකා බණ්ඩාරනායක මැතිණිය, කුමාරතුංග මැතිණියගේ නායකත්වයෙන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සුරැකීමේ සංවිධානය ඉදිරියට යනවා. අපිට දැනගන්න ලැබෙන ඔවුන් නව ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණත් සමග අවබෝධ ගුසුමකටත් අත්සන් කරනවායි කියලා. ඒක ඉතාමත්ම හොඳ වර්ධනයක්. ගෝඨාභය රාජපක්ෂ එනවායි කියන්නේ ආය ප්‍රජාතන්ත්‍රවාදයක් නැහැ. මේ ගෝඨාභය රාජපක්ෂ කියන්නේ එක තනි පුද්ගලයෙක් නෙවෙයි, ඔහු පිටුපස බලවේග කීපයක් ඉන්න. එක පැත්තකින් මිලිටරි හිටපු නිලධාරීන් පිරිසක් ඉතාමත්ම දැඩි මත තිබෙන. ඒ වගේම ජාතිවාදීන් ඉන්න නිසා මේක අඩුවෙන් තක්සේරු කරන්න එපා කියලා. අපි විශේෂයෙන්ම වමේ සහ සමාජ ප්‍රජාතන්ත්‍රවාදී අදහස් තියෙනගේ අපි ඉල්ලන්නේ මේක අඩුවෙන් තක්සේරු කරන්න එපා. මේක ගෝඨාභය රාජපක්ෂ සහ ඔහුගේ පිරිස බලයට ආවොත් මම හිතන්නේ බලාපොරොත්තු වෙන්න පුළුවන් ඉතාමත්ම නරක දැඩි පාලනයක්. අපි මේ අමාරුවෙන් ගොඩ නගාගත් ඇති කරගත් ප්‍රජාතන්ත්‍රවාදී අවකාශය සම්පූර්ණයෙන්ම නැතිවීම. අනිත් එක අධිකරණ, අද අධිකරණයේ ස්වාධීනත්වය අධිකරණයේ ආණ්ඩුවට විරුද්ධ තීන්දුව දෙන ජනාධිපතිවරයාට විරුද්ධ තීන්දුව දෙන කිසිම පැකිලීම, කිසිම ඇඟිලි ගැසීමක් ඒ සියල්ල නැති වෙන 19 වෙනි සංශෝධනය නැති කරනවා කියලා ප්‍රසිද්ධිය කියන 19 වෙනි සංශෝධනය නැති කරනවා කියන 18 ආපහු ගෙනෝයි කියන. ඒ කියන්නේ අධිකරණයට පත්වීම කරනකොට තමන්ට හිතුමතේ පත් කරන්න පුළුවන්. අපි දැක්කා රාජපක්ෂ පාලනේ එවැනි පත්වීම වල ප්‍රතිඵල මොනවද. ඉතින් ඒ தත්ත්වේ නැවත අපි ඇති කරගන්නවා. පිල්ලා සිටින්නේ කෙලින් ගෝඨාභය රාජපක්ෂ පරාජය කිරීමට හංසයලක් උන්න ඡන්ද දෙන්නේ කියලා යම් කිසි කෙනෙක් යම් දේශපාලන හේතු නිසා වෙනත් හේතුවක් නිසා වෙනත් අපේක්ෂකයෙකුට ප්‍රධාන අපේක්ෂකයන්ගෙන් දෙන්නෙකුට ඇරෙන වෙන අපේක්ෂකයෙකුට ඡන්ද දෙනවා නම් අපි කියනවා කරුණා කළ දෙවන මනාපය පාවිච්චි කරන්න. ප්‍රතිවන කොමසාරිස් තුමා පැහැදිලි කරුවා වගේ කතිරයි දෙකයි ගහන්න බෑ, එකයි දෙකයි ගහන්න. එක ගමන් කැමති කෙනෙකුට දෙනවා නම් වෙනත් කෙනෙකුට දෙනවා නම් මතක් කළා දෙවන මනාපය හංසයට පාවිච්චි කරන්න. එතකොට තමයි නිශ්චිත වශයෙන්ම ඒකාධිපති වෙන පාලනය වැළැක්විය හැකියි.